මම ඉස්සෙල්ලම දැන් ගේන්න හැදුවේ ඔයාලට හයිඩ් එකක් කරන විදිය. ඉස්සෙල්ලම ඉතින් අනිවාර්යෙන් මතක් කරගන්න සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් දාන්න, නැති වුණාම දාන්න. ඔන්න අපි ඉතින් වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලම ඉතින් මේ මෙහෙම තියෙනවා අපේ ස්ක්‍රීන් එක. ඕනම එකකින් කරන්න හැකියි. ඕනම ෆෝන් වර්ගයක. ඔන්න අපි ඉස්සෙල්ලම යනවා මේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක උඩට මෙහෙම කරගන්න. ඊට පස්සේ ඔයාලට හම්බ වෙනවා ඩොට් තුනක්. ඒ ඩොට් තුන ටච් කරන්න. එතකොට තුනක් හම්බ වෙනවා. ඒ තුනම යටටම යද්දි සෙටින්ග්ස් කියලා එකක් හම්බ වෙනවා. සෙටින්ග්ස් කියන එක ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට හම්බ වෙන ටිකක් යටට එද්දි hide app hide app කියන hide apps on home and app screens. එතකොට ඔයා ඒකත් ටච් කරන්න. එතකොට ඔයාලට ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඇප් සෙට් එක. දැන් මම Free Fire Advance එක හංගලා තියෙන්නේ මෙතන. එතකොට මෙහෙම යද්දි අපිට යට යද්දි අපිට ඕන එක ටච් කරගන්න හැකියි. මගේ ඉතින් ෆෝන් එකේ කැරම් ඩිස්ක් පූල් ගහනවා. ඒක මම මෙහෙම ටච් ඒකත් මම ටච් කරා. මේකත් ටච් කරාට පස්සේ යටින් ඩන් කියලා එකක් වැටෙනවා. ඩන් කියන එකත් ටච් කරන්න. ඒකත් ටච් කරාට පස්සේ ඊට පස්සේ අපිට මෙතනින් ආයේ අයින් වෙන්න තියෙනවා. අයින් වුණාට පස්සේ ඊට පස්සේ දැන් දැක්කනේ කාර් හයිවේ එක අයින් මගේ ෆෝන් එකේ තිබ්බා. දැන් ඒක නෑ. Thank you guys. මම ඔයාලට මේ ගෙනාවේ ඔයාලා කලින් මගෙන් ඉස්සෙල්ලා ඉල්ලලා තිබ්බා. ඒ වෙනුවෙන් අනිවාර්යෙන් මතක් කරගන්න මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඇත්ත වෙනකම්ම කරන්න. හරි එහෙනම් අපි ගියා..